දැන් බදුල්ල නේද අපේ තාවද? බදුල්ල බසරේ නේ. ඔන්න අපි ආවා කඳුකැලේ. මං ඔහොම අතින් වහලා තමයි ආයෙ ගන්න හැදුවේ. ලස්සන. ගන්න ගන්න විදියක්. ඇවිදින්න එච්චර ඈත යන්න එපා. ඉස්සෙල්ලා මේ පොඩි එකා. මං කියන්න කියනවා කඳුකැලේ. ඔයා කියන්නකෝ වොයිස් කට් එක. හරි හරි මං ගහන්නම් ඔයා ගන්නකෝ වොයිස් කට් එක. ගහන්න එපා ඒ අලම. හරි ඔයා වොයිස් කට් එක කියන්න. මොකද්ද කියන්නේ? ඔයා හදලා කියන්න මං දන්නේ නෑනේ වොයිස් කට් කියන්න. මට දෙන්න ඕනේ නෑ ඔහොම කියන්න. හරි හරි ඔයා ඔයා කියන්න මං ගහන්නම්. අනේ මට ලැජ්ජයි. ඔයා කියන්න. ඔන්න ඉතින් අපි මේ අපේ පුතත් එක්ක කඳුකැලේ ආවා. දැන් ඇවිල්ලා මෙයා වීඩියෝ කරනවා. බලන්න කොහොමද කියලා වීඩියෝ. ආ ඇති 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 ඔය එච්චර ඈත යන්න එපා. හරි හරි ඉන්න ඉන්න මේක ලං කරන්න. අපේ පුතා මේ කඳුකැලේ ඇවිල්ලා මේ වීඩියෝ කරනවා ෆෝන් එක අරන්. බැන්නොත් එහෙම බිම හිටියේ ෆෝන් එක. අර අම්මා අර බලන්නකෝ අම්මා ලස්සනට ගන්න වීඩියෝ. ඔයා දඟල දඟල වීඩියෝ කරන්න බෑ පුතේ. ආ ඉන්න ඉන්න. ඉතින් මට ගන්න පුළුවන් විදිහට ගන්න දෙන්නෙත් නෑ ඔයා. අම්මා ඔයා කොහොමද ගන්න යන්නේ? ඉතින් එයා ගන්න විදිහ තමයි මාත් ගන්නේ. හරි ඉන්න. ඔයා දැන් නලියනවා ඔයා. ෆෝන් එක වැටේ. නලියනකොට ගන්න බෑ. මේක ලං කරන්න. මම කොහෙද පුතේ ගන්න වීඩියෝ? ඔබ ඔබ. අනේ අම්මා කොහොමද අනේ ගන්නෙ? හුළඟ අද ගොඩක්. ඔයාට තේරෙන්නේ නෑ නේ ඒව තාම. ලොකු වෙනකොට කියා දෙන්නම් මං. නෑ. ෆෝන් එක වැටේ. මේවා කියා දුන්නාම දැන් අර දහම් පාසලේ උදේ වීඩියෝ ටික එහෙම ගන්න දෙන්නම් ඔක්කොම. එතකොට හරි. මේ මෙහෙ බලන්න මෙහෙ මෙහෙ. ඉන්නකෝ ඉන්නකෝ දෙකම ගන්න. මම දඟල දඟල ගන්නවා..